ආයුබෝවන්. අද අපි මේ වීඩියෝ එකෙන් හදන්න යන්නේ රසම රස කෑමක්. ඒ තමයි මුකුළු. එහෙම නැත්නම් මේකට සමහර පළාත්වල පොල් කැවුම් කියලාත් කියනවා. අපි දැන් බලමු මේ කෑම හදන්නේ කොහොමද කියලා. අපිට මේ කෑම හදන්න ඕනි වෙන්නේ පාන් පිටි ග්‍රෑම් 200ක්, ඒ වගේම පොල් ග්‍රෑම් 150ක් පමණ, ඒ වගේම තමයි සිකිනි ග්‍රෑම් 120ක් විතර. ඊළඟට බැද ගන්න පොල් තෙල් අවශ්‍ය වෙනවා. මේ සරල ද්‍රව්‍ය ටික තමයි අපිට මේ රසවත් කෑම හදන්න අවශ්‍ය වෙන්නේ. අපි දැන් බලමු කොහොමද හදන්නේ කියලා. මුලින්ම අපි මේ වගේ භාජනයක් අරගෙන මේ භාජනයට පාන් පිටි එකතු කරගන්න ඕනේ. මෙතන පාන් පිටි ග්‍රෑම් 200ක් තමයි මම ගත්තේ. ඊළඟට මේකට සීනි ග්‍රෑම් 120ක් විතර තමයි මම එකතු කරන්නේ. ඊළඟට පොල් ග්‍රෑම් 150ක්. මේ තුනම හොඳට මිශ්‍ර කරගන්නයි තියෙන්නේ. වෙන කිසිම දෙයක් අවශ්‍ය වෙන්නේ නැහැ. මේ ආකාරයට සීනි පොළුයි පාන් පිටි හොඳට මිශ්‍ර වෙන විදිහට අනා ගන්න ඕනේ. මේ සඳහා අපට වතුර අවශ්‍ය වෙන්නේත් නැහැ. පොල් වල තියෙන තෙත ගතියත් එක්ක සීනි ටික දියවුනහම අපිට හොඳට මේක අනා ගන්න පුළුවන්. දැන් ඔයගොල්ලන්ට පේන ඇති මේක ටිකක් තෙත ගතියකට හැදලා තියෙන්නේ බලන්න. දැන් පොඩ්ඩක් ගුලියක් වුණත් හදා ගන්න පුළුවන් මේ. තව ටිකක් මේ ආකාරයට හොඳට මිශ්‍ර කරගන්න. මේකට වතුර පොඩ්ඩක්වත් එකතු කරේ නැහැ. සීනි පොළුයි පාන් පිටි විතරම. දැන් ඔයගොල්ලෝ බලන්න මේක පොඩ්ඩක් තෙත වෙලා තියෙන්නේ. මෙහෙම පොඩ්ඩක් බෝලයක් හදා ගන්න පුළුවන් ප්‍රමාණයට ආවහම අපි මේක අපේ මුකුළු එකේ හැඩය ගන්න හදමු. දැන් මේ වගේ පොඩි බෝලයක් මේ වගේ හදාගෙන ඒකේ මේ වගේ දෙපැත්ත මෙන්න මේ ආකාරයට ඇඟිල්ලෙන් තද කරගන්න. ඊළඟට අනිත් පැත්ත හරවලා මේ පැත්තෙත් මේ ආකාරයට. ඊළඟට අනිත් පැත්තෙත් මේ ආකාරයට. දැන් අර මුළු 6ක් වෙන විදියට. අපිට දැන් හදද්දි මේක දල වශයෙන් මේ හැඩෙන්න හදලා පැත්තකින් තියලා තියන්න අපි තෙලට දාන වෙලාවට මේකේ ලස්සනට හැඩය ගමු. තව එකක් බලමු. ලොකුවට ගොඩාක් මේ මිශ්‍රණයෙන් ගන්න එපා. ටිකක් පොඩි බෝලයක් තමයි හදන්නේ. මොකද මේක අපි මේ වගේ ඔක්කොම ටික හැදෙද්දි මේ පාන් පිටි ටික හොඳට පෙඟිලා පිපෙන නිසා. එතකොට ටිකක් ලොකු එකක් එන්නේ බැද ගනිද්දි අපිට කරදරයි. ඒ නිසා ටිකක් පොඩි බෝලයක් තමයි ගන්න ඕනේ. මේ වගේ හැඩයකට අපි හරියටම මෙතෙන්දී අපිට හැඩය වෙන්න ඕනේ නෑ. අපි බදින වෙලාවටත් මේකේ හැඩය ලස්සන කරලා තෙලට දාන නිසා. හරි දැන් අපි හදාගෙන ඉපු මුකුළු ටික බෙද ගන්නයි යන්නේ. අද මම මේකට පාවිච්චි කරන්නේ දර ලිප. ඔන්න මම මගේ තාච්චියේ ලිපේ තියාගත්තා. ඔන්න මේක රත් වෙනකොට මම පොල් තෙල් ටිකක් දැම්මා. ගොඩක් පොල් තෙල් ඕනේ නැහැ මේ වගේ ටිකක් තිබුණාම ඇති. හරි ඔන්න දැන් මගේ තෙල් ටික හොඳට නටාගෙන තමයි එන්නේ. මේ වෙලාවේ මම චූටි මුකුළුවකින් චූටි කෑල්ලක් කරලා දාලා බලනවා තෙල් ටික නටලා ඇතිද කියලා. හරි දැන් අපි මේ වගේ මුකුළු බදින්න යන්නේ. ඉස්සෙල්ලාම මේ වගේ අපි කලින් හදාගත්ත මුකුළු එකේ හැඩය දැන් මේ වගේ හොඳට මේක දිය වෙලා අපිට ලස්සනට හදා ගන්න පුළුවන් මේ වගේ තියෙන්නේ. මේ වගේ තව ටිකක් ලස්සනට හැඩ කර ගන්න පුළුවන් අපිට මේ වෙලාවෙදී. මොකද දැන් මේ පාන් පිටි ටිකත් හොඳට පිපිලා තියෙන්නේ. ඒ නිසා මේ වගේ තද කරලා
ලස්සන්ට හැඩේ හදාගන්න මේ බලන්න. ලස්සනයි නේද? කොයි පැත්තෙන් බැලුවත් එකම විදියට තමයි තියෙන්නේ. දැන් මේක පරිස්සමට අපිට තෙලට දාගන්නයි තියෙන්නේ. මෙන්න මේ විදියට තමයි අපි මුකුළු එක තෙලට දාගන්නේ. මේ වගේ දාලා මේ වගේ තෙල් ටිකක් ඉහින්නවා. මේ වෙලාවේ ලිපේ ගින්දර ටිකක් අඩුවට තියෙන්න ඕනේ. දැන් මේ වගේ හොඳට අඩු ගින්දරේ අපේ මුකුළු එක හොඳට පැදෙන්න දෙන්න. අපි දැන් මේ මුකුළු එක මේ වගේ ආයෙම හැඩේ හදාගන්න. මේ විදිහට හරිම ලේසි. එහෙම හැදුවා තෙල්ට දැම්මා. මේ තියෙන්නේ මං හදාගත්තු මුකුළු ටික. බලන්න අපි පොඩි පොඩි මුකුළු හැදුවට දැන් ගොඩක් ලොකු මුකුළු තමයි ඇවිල්ලා තියෙන්නේ. අපිට මේ මුකුළුත් පුළුවන් අපිට පුළුවන් මේ මුකුළු මේ ගොඩක් කර වෙන්නම බෙදපු මුකුළු එක. හොඳට පාට එන්න. එහෙම නැත්නම් මේ වගේ ලා පාටට මේ ගතියට එද්දිත් අපිට ලිපෙන් අයින් කරගන්න පුළුවන්. දැන් ඔයගොල්ලොත් මේ වගේ මුකුළු හදලා බලන්න. හොඳට ක්‍රිස්පියට තියෙනවා. මේ වගේ හොඳට නිමෙනකොට තමයි මේ වගේ පොඩි තෙත ගතියක් ඇවිල්ලා මේ මුකුළු එක හොඳට කන්න පුළුවන් මට්ටමට එන්නේ. ඔන්න අපු එක මුකුළු එකක් කඩලා බලමු ඇතුලේ කොහොමද තියෙන්නේ කියලා. මේ විදිහට තමයි තියෙන්නේ. එහෙනම් අපි අලුත් වීඩියෝ එකකින් ඉක්මනටම හමු වෙමු. සුබ දවසක්.